හරි අද වීඩියෝ එකේ අපි කතා කරන්න යන්නේ මෙන්න මේ වගේ 4 column card layout එකක් කොහොමද responsive කරගන්නේ කියලා. ඉතින් මම මේ එක card layout එකක් හදපු එකක් එක වීඩියෝ එකක මම දාලා තියෙනවා. මෙන්න මේ වීඩියෝ එකෙන් තනි එක card layout එකක් කොහොමද කරන්න කියලා මම මේ වීඩියෝ එකේ කියලා දුන්නා. ඉතින් අද වීඩියෝ එකේ මම ඒ වගේ card layout හතරක් කොහොමද responsive කරගන්නේ කියලා තමයි ඕගොල්ලන්ට පෙන්නන්න යන්නේ. මම කලින් තව එක වීඩියෝ එකක් කරා 2 column structure එකක් කොහොමද responsive කරගන්න කියලා. ඉතින් ඒ වගේම මට හිතුණා 4 column card layout එකක් කොහොමද responsive කරගන්න කියලා. ඉතින් අපේ output එක මෙන්න මේ විදිහට තමයි ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ 4 column layout එකක් කොහොමද responsive කරගන්න කියලා. දැන් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ mobile view එකේදී එක යට එක ඔක්කොම card layout එක බලා ගන්න පුළුවන් මේ ආකාරයට. ඉතින් මම මේක resize කරපුවාම ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් කොහොමද මේ column හතර responsive කරගත්තේ කියලා. ඉතින් මේක හරිම ලේසියෙන් කරගන්න පුළුවන්. පොඩි lines ප්‍රමාණයකින් පොඩි CSS code ප්‍රමාණයකින් මේක අපිට කරගන්න පුළුවන්. කිසිම වෙලාවක් යන්නේ නැහැ. එහෙනම් කෙලින්ම අපි යමු වීඩියෝ එකට කොහොමද මේක කරන්න කියලා අපි බලමු. අයිබන් මගේ ෆ්‍රන්ට් යාළුවෝ හැමෝටම ඔබ මේක තුල ඉන්නේ MCodes Frontend YouTube channel එකට. channel එක අලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. හොඳයි. මම මේ පෙන්නන්න ඕගොල්ලන්ට output එක අපි ඒ කරපු තනි card layout එක කොහොමද මේක page එකේ තියෙන්නේ කියලා. ඉතින් මම මේ වගේ හතරක් දාගන්න එපානේ. එහෙනම් මම copy කරලා මම මේ විදියට හතරම දාගන්නම්. ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන wrapper එකක් තියෙනවා. මම මේ card එක wrap කරපු div එක. ඉතින් මේකම කොපි කරලා මම දාගන්නම් පේස්ට් කරන්නම් 4 පාරක්. එතකොට මම මේක සේව් කරපුවාම ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් හතරක් මේ ආකාරයට පේනවා. හොඳයි මම ඊටාව ඉක්මනින් මේ ඉමේජස් 4 මාරු කරගන්නම්. එතකොට මේක ටිකක් ලස්සනට තියෙයි. මේක 1 මේක 4 හරි. ඉමේජස් හතර මේ ආකාරයට තියෙනවා. එක එක sizes වලටින් තියෙන්නේ. මම එකම එක size එකකට හදා ගන්නම්. එක size කියන්නේ මේ images ටික. මේ image එක මම main image කියලා අරන් තියෙනවා. styles එකේ CSS එකේ main image. මම මේකට height එකක් දෙන්නම් 200px කියලා. එතකොට මේ හතරම ගානට සෙට් වෙනවා මේ ආකාරයට. ඒ වගේම ඔයගලට පොඩ්ඩක් පේනවා නම් මේ ඉමේජ් එක පොඩ්ඩක් ඇදිලා වගේ තමයි තියෙන්නේ. ඒක නිසා මම දානවා CSS එකක් ඒකටම මේ main image එකට object fit කියලා. ඒකට cover කියලා දාපු ගාම ඒ ඇදිච්ච ස්වරූපය නැති වෙනවා. දැන් ඔයගලට බලන්න පුළුවන් perfect images හතරක් ඔයගලට බලා ගන්න පුළුවන්. දැන් මම මේක resize කරා කියලා මෙන්න මෙහෙම තමයි මේක පේන්නේ. ඇයි මේක දැන් flex box එකක් ආකාරයට තමයි තියෙන්නේ. දැන් බැලුවොත් මේ හැමදේම කැඩිලා මේ විදිහට දැන් මේ බටන් එක උනත් මේව කැඩෙනවා. මොකද මේක flex box එකක් විදිහට තමයි දාලා තියෙන්නේ. ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ wrapper එක ගත්තොත් flex කරලායි තියෙන්නේ. wrapper කියන්නේ කවුද? මෙන්න මේ structure එකට මම ගියොත් HTML structure එකට ඔයගලන්ට මම පෙන්නන්නම්. මේ ඔක්කොම මම මිනිමයිස් කරගන්නම්. හොඳයි දැන් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ divs හතර මේ wrapper කියන div එකේ child divs හතරක්. එතකොට මේ wrapper කියන එකට තමයි මම දීලා තියෙන්නේ display flex. එතකොට නිකම්ම child elements ලා ටික මේ ආකාරයට ඕගොල්ලන්ට display වෙනවා. දැන් ඔක අපි මේකට පොඩ්ඩක් resize කරගත්තාම මේක ලස්සනට පේනවා. නමුත් මේක මෙහෙම browse එක අඩු කරගෙන යද්දි තමයි මේ විදිහට scroll bar එකක් එහෙම එන්නේ. එහෙනම් හරි. එහෙනම් අපි කෙලින්ම මේක responsive කරගන්නේ කොහොමද කියලා අපි බලමු. එහෙනම් අපි යමු මෙන්න මේකට මෙන්න මේ display flex එක අපි මේ ටික මකලා දාමු justify content center එකයි align item center කියන එකයි අපි පාවිච්චි කරන්න යනවා display grid කියන එකට. මම මේක grid කිව්ව ගාම දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ කොහොමද පෙන්වන්නේ කියලා. දැන් මේක මේ ආකාරයට තමයි එක යට තමයි පේන්නේ. නමුත් මෙයාව හරි center එකකට දාගන්න නම් මම මොකද කරන්න ඕනේ? grid කියපු parentම මම දානවා justify item center කියලා. justify item center කිව්ව ගාම සම්පූර්ණ wrapper එකේ මෙයා ඉන්නේ හරි මැද්දේ. හරි. දැන් ඕගොල්ලෝ දන්නව නේද මම කරා grid layout සම්පූර්ණ grid layout ගැන playlist එකක්ම කොහොමද මේක columns විදියට කඩාගන්නේ. අපි columns විදියට කඩාගන්න ලේසිම විදිය තමයි ඒ wrapper කියන එකටම මම දානවා grid
template columns මම මෙතන කිව්වොත් දැන් මේ එක කාඩ් එකක width එක තමයි 290 මේ කාඩ් එකක් කියන්නේ 290 width එකක ඉන්න කෙනෙක්. එතකොට මම මේකට 290යි px 290යි px කිව්වොත් මේක වැටෙනවා මෙන්න මේ ආකාරයට. දෙන්න තමයි වැටෙන්නේ. එතකොට මම මෙහෙම කිව්වොත් repeat කියන function එක දැම්මොත් දෙපාරක් එන්න 290යි px කියලා. එතකොට මොකද වෙන්නේ? ඒකත් ඒ විදිහටමයි. දැන් මම මේක 3යි කියලා දැම්මොත් කොලම් 3ක් 200 ගාන 290 ගාන කියලා ඉතුරු වෙන එක යටට එනවා. ওই විදිහටනේ එන්නේ. හරි. දැන් මේක අපිට තේරෙනවා. දැන් මම මෙතන 3 නැතුව auto fit කියලා දැම්මොත් auto dash fit කියලා දැම්මොත් මොකද වෙන්නේ? මෙයා 290 තියාගන්න හැම ඒ කියන්නේ 290ක් තියාගන්න ඉඩ තියෙන හැම වෙලාවක මෙයා එක ගහනවා. බැරි වුණාම මෙයා ඊළඟ එකට කඩා ගන්නවා. දැක්කද? එතකොට මේ ආකාරයට මේක කැඩෙනවා. ආයෙ මම පෙන්නන්න. දැන් 290යි මගේ කොලම් එකක width එක. auto fit කිව්ව ගාම එයාට දැන් මම මෙතන 3යි කිව්වොත් එයා හරියටම 3කට හදා ගන්නවනේ. දැන් මම මේක රීසයිස් කරගන්න. මම මේක සේව් කරනවා. ඔන්න දැන් මම මේ browse එක මේ විදිහට ලොක් කරනවා. දැන් මේ කීයද 3යි. නමුත් මේකට මම 4යි කියලා දැම්මොත් මොකද වෙන්නේ? 4යි කියලා සේව් කරන්න. එතකොට මොකද වෙන්නේ? මේක 4කට නිකම්ම හදා ගන්නවා. එතකොට මොකද ඊළඟ තියෙන ප්‍රශ්නේ? ප්‍රශ්නේ තමයි scroll bar එකක් වෙනවා. දැන් මේ view එකේදී මට 4ක් දාගන්න බෑනේ. එතකොට මම auto dash fit කිව්ව ගාම මෙයා 4ක් දාගන්න බැරි වෙච්ච වෙලාවට 4ක් නෙමෙයි කීයක් හරි. දැන් 2 මේ දෙන්නෙක් දාගන්න පුළුවන්. දැන් මේක 3 දෙනෙක් දාගන්න පුළුවන්. දැන් මේක 4ක් දාගන්න පුළුවන්. ඕක තමයි මෙන්න මේ auto fit කියන්නේ. දැන් අපි තව දෙයක් කරමු. මේකේ මම 290යිනේ. හැබැයි මට දැන් මෙතනදි වෙන්නේ එකම දේ තමයි මෙයා හරි සෙන්ටර් වෙන්නේ නැහැ. හරිද? හරි සෙන්ටර් කරගන්න නම් මම දාගන්නවා min max කියලා ෆන්ක්ෂන් එකට යවනවා 290යි px, 1fr. මේ ලියපු එකේ තේරුම තමයි min max එකට යන්නේ මිනිමම්ම දාන්න පුළුවන් 290යි. ඒ කියන්නේ මේක ඇතුලේ තියෙන කාඩ් layout එක මේ කාඩ් කියන div එකේ width එක අපි දැන් 290 නේ දීලා තියෙන්නේ. 290 අනිවාර්යයෙන්ම ඉන්න ඕනේ. හැබැයි 290ට වඩා වැඩි වුණොත් ඒක 1fr කරන 1fr දක්වා මේක යන්න. available free space එක. ඒක තමයි 1fr කියන්නේ. ඒ කියන්නේ ඊට වඩා වැඩි වෙන්න පුළුවන්. හැබැයි 290 අනිවාර්යෙන් තියාගන්න ඕනේ. ඒක තමයි මේකේ තේරුම. එතකොට තමයි මේක හරියටම සෙන්ටර් වෙන්නේ. හොඳට මතක තියාගන්න ඕන දේ තමයි මෙතන මිනිමම් අගයට දාන්නේ absolute අගයක්. ඒ කියන්නේ ඔයාට දාන්න බෑ 1fr 2fr කියලා. දැන් මෙතනට දැම්මොත් 1fr කියලා මෙතන maximum යන්න පුළුවන් 2fr කියන එකේ තේරුමක් නැහැ. මොකද 1fr කීයක්ද? කිසිම ඉලක්කමක් නැති වැලියු එකක් ඒක. ඒ නිසා තමයි අපි absolute අගයක්, ඒ කියන්නේ හරි අගයක්, නියත අගයක් අපි දෙන්නේ pixel value එකක්, em අගයක්, rem අගයක්, මොකක් හරි අපි මෙතනට දෙන්නේ minimum අගය ඇටියට යම් කිසි නියත අගයක්. එතකොට අපි තමයි 290ක් අන්න ඒ වගේ දෙන්නේ. එතකොට මේක මේ 290ට වඩා වැඩි වුණ හැම වෙලාවකම ඒ කියන්නේ අඩුම 290යි වැඩි වෙන්න පුළුවන් 1fr දක්වා. 1fr කියන්නේ ඕන තරම් ස්පේස් එකක් ගන්න. හැබැයි 290ක් මට ඉඩ තියන්න. අන්න ඒක තමයි මේකේ තේරුම. දැන් මම මේක සේව් කරපුවාම ඕගලන්ට බලා ගන්න පුළුවන් මේක හරි සෙන්ටර් ඇවිල්ලා තියෙනවා. දැක්කද? දැන් මම මේක බැලුවාම මේක සම්පූර්ණයෙන්ම සෙන්ටර් වෙනවා. හරි. දැන් අපි මේක තව ටිකක් අඩු කරගමු. අඩු කරගත්තාම මේක දැන් ඇත්තටම තව ටිකක් මේක width එක වැඩි වෙන්න පුළුවන්නේ. දැන් මට පුළුවන් media queries ගෙනල්ලා ඒ වගේම මේක පොඩ්ඩක් එක මේ මෙතන පොඩි space එකකුත් තියන්න පුළුවන් නේද? ඒකට අපිට කරන්න පුළුවන් grid gap. ඒ wrapper එකටම අපිට දෙන්න පුළුවන් grid gap කියලා. grid gap කියලා මම දෙන්නම් 20px කියලා. එතකොට ඕගලන්ට බලා ගන්න පුළුවන් gap එකකුත් මේ විදිහට දාලා තියෙනවා. හරි. දැන් මම media queries ටික දෙන්නම් මෙන්න මෙතනට. media queries ටික මම මේ විදිහට ලියන්න. max width විදිහට තමයි ලියලා තියෙන්නේ. වැඩි එකේ ඉඳන් අඩු එක දක්වාම මම ලියලා තියෙනවා. මේ ඔක්කොම කාඩ් වලට තමයි 100ට ගාණක් හැටියට දීලා තියෙන්නේ. කාඩ් එකට දැන් ඉනිෂියලි 290යිනේ. නමුත් මම මේක සේව් කරපුවාම දැන් ඔයාලට පේනවද මේ view එකේ
පොඩ්ඩක් මේක ලොකු වුණා. මොකද මට මේ විදිහට පොඩි විත් එකක් පොඩ්ඩක් වැඩි කරගන්න ඕන වුණා. ඒ නිසා තමයි මම මේ මීඩියා කෝරි එකක් ලිව්වේ. ඉතින් ඕගලන්ට මේ මීඩියා කෝරි කොහොමද ලිව්වේ කියලා බලා ගන්න ඕන නම් ඕගලන්ට පුළුවන් මගේ description එකේ දාලා තියෙනවා මීඩියා කෝරිස් ගැන full video එකක්. හරි දැන් මම මේක resize කරගත්තාම ඕගලන්ට බලා ගන්න පුළුවන් මේක ගානට ඇදෙනවා ලස්සනට. දැන් මම මේ view එකේදී හතරක්ම තියෙනවා. මේක මොකද height එක ලොකුනේ min height එකක් දාලා ඒක මයින් කරගන්නම්. හරි min height එක අඩු කරා. දැන් අපිට බලා ගන්න පුළුවන් perfect site එකක් responsive ලස්සන්ට වෙන site එකක්. දැන් බලන්න ඔක්කොම ගාන්ට responsive වෙනවා මේ විදිහට අඩු කරගෙන යද්දි. හරි. ඉතින් මේ ටික තමයි මට ඕනුනේ ඔයගලන්ට කියලා දෙන්න කොහොමද මේ වගේ 4 column layout එකක් responsive කරගන්නේ කියලා. ඉතින් මම කලින් ඒ වගේ වීඩියෝ එකක් කරා 2 column structure එකක් කොහොමද responsive කරන්න කියලා. ඉතින් අද වීඩියෝ එකේ මමට ඕනුණා 4 column card layout එකක් වෙන්න ඕනේ. 4 column structure එකක් තියෙනවා නම් කොහොමද responsive කරගන්නේ කියලා. මෙන්න මේ grid layout පාවිච්චි කරලා. ඉතින් flexbox වගේම grid layout කියන්නේ සෑහෙන්න වටින්න layout හදන concept එක CSS වල. ඉතින් ඕගලන්ට පුළුවන් නම් මගේ playlist එක තියෙනවා description එකේ. ඒකේ මුලින් ඉඳන් ඔක්කොම බලන්න. ඕගලන්ට ගොඩාක් දේවල් ඉගෙන ගන්න පුළුවන් මෙන්න මේ grid layout ගැන සෑහෙන දේවල්. ඉතින් අද වීඩියෝ එකේ ඕගොල්ලෝ ගොඩක් දේවල් ඉගෙන ගන්න ඇති කොහොමද මේක layout මේ විදිහට හදන්න කියලා. ඒ වගේම ඕගලන්ට මොනවා හරි මේ සම්බන්ධයෙන් ඉගෙන ගන්න මොනවා හරි දෙයක් දැනගන්න ඕන නම් කෙලින්ම දාන්න comment එකක්. මම අනිවාර්යයෙන්ම ඕගලන් comments read කරනවා. එහෙනම් වීඩියෝ එක හොඳයි නම් like එකක් දාන්න, channel එකට අලුත් නම් subscribe කරන්න, යාළුවෝ අතරත් share කරගන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනකන් හැම දිනාටම ජය වේවා. cheers අපි ගියා.